චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස උතුම් වූ භාග්‍යවතුන් වහන්සේට මාගේ උතුම් වූ නමස්කාරය වේවා. ධම්මස්වාමී ලෝකස්වාමී භාග්‍යවතුන් වහන්සේට අයිති ධර්මයක් දේශනා කරන මේ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේගේ උතුම් වූ සත්‍යම වූ බුද්ධ වචනය භාග්‍යවතුන් වහන්සේ සතුටු වෙන ආකාරයට දේශනා කරන්න මට ශක්තිය ලැබේවා. ඒ සඳහා සියලු ආර්යයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු සත්පුරුෂයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු ශාසන ආරක්ෂකයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. හැම දිනාටම භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක පින්වත්නි, අද දවසේදී පින්වත් හැම දෙනාම මේ වෙලාවේ බලාපොරොත්තු වන්නේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ඔබෙත් මගෙත් නිවන පිණිස
මහා කරුණාවෙන් දේශනා කොට වදාළ සුවාසූ දහසක් ධර්මස්කන්ධයන් අතරින් ඊ타ත්ම වටින ධර්ම කාරණාවක් ශ්‍රවණය කරන්නටයි. අද ධර්ම දේශනාව සඳහා මා බොහෝම සුවිශේෂී කාරණාවක් මාතෘකාව හැටියට තෝරගන්න අදහස් කරගත්තා. පින්වත්නි, ඔබත් මමත් මේ ලබලා තියෙන මනුෂ්‍ය ආත්ම භාවය පින්වතුනි ලැබුවේ අහම්බෙන්වත් සංසාරේ එන අතරමඟදී නිකම් බැරි වෙලා ලැබිච්ච ජීවිතයක් නෙවෙයි මේ. මේ භවය ලබන්න පින්වතුනි සංසාරේ වැය කරපු කුසල් ගණන කොච්චරද කියලා කිව්වොතින් ඒ වැය වෙච්ච කුසල් රැස් කරගන්න සංසාරේ කැපවෙච්ච විහිසිච්ච තරම දැනෙනවා නම් අපේ පින්වතුන්ට හිතේවි මේ භවය ලබන්න මේ තරමටම පින් ගොඩක් වියදම් කරන්න උනාද කියලා. ඒ තරම් අති දුර්ලභ අවස්ථාවක් අපි මේ ලබලා තියෙන්නේ. හැබැයි මේ බව හැම කෙනෙකුටම දැනෙන්නේ නැහැ. සමහර දෙනෙකුට හිතෙන්නේ අපි මේ ලංකාවේ ඉපදුනේ පින් අඩු නිසා කියලා. නෑ පින්වත්නි. මේ ලංකාවේ ඉපදුනේ අප්‍රමාණ කුසල් රැස් කරලා. මට ඔය මාතෘකාවම දේශනා කරන්න පුළුවන් පැය දෙකක් තුනක් විතර. ඊතරම් කරුණු තියෙනවා ඒක සම්බන්ධයෙන්. නමුත් මේ දේශනාව ඒ තරම් දුර ගෙනියන්න මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඊට වඩා වෙනත් කරුණක් අද අපේ පින්වතුන්ට දේශනා කරන්න මම යොදාගත්තු නිසා. පින්වතුනි, අපි මේ ලබපු මේ ජීවිතය කොයිතරම් දුර්ලභව ලැබුවද කියලා කියනවනම් භාග්‍යවතුන් වහන්සේ උපමාවක් කියනවා. මහණෙනි, කනගැස් බෑවෙක් වියසිදුරෙන් අහස බලන්නේ යම්සේද ඊටත් වඩා අමාරුම දෙයක් තමයි මේ භාග්‍යවතුන් වහන්සේගේ අති උතුම් බුද්ධ වචනේ තේරුම් කර ගැනීම. මේ කාලේ මනුෂ්‍ය භවයක් ලැබීම. මනුෂ්‍ය භවයක් ලබන එක පින්වතුනි දුර්ලභ බව අපි භාග්‍යවතුන් වහන්සේ ඒ උපමාවෙන් දේශනා කරලා තියෙනවා. අපි පින්වතුන්ගේ උපමාව හොඳට දන්නව අහලා තියෙනවා. එතකොට ඊට වඩා අමාරුයි මේ මනුෂ්‍යාත්ම භාවය ලබන එක. ඕක පින්වතුනි අපේ භාග්‍යවතුන් වහන්සේ අංගුත්තර නිකායේ අට්ඨක නිපාතේ දේශනාවක් තියෙනවා අක්ඛන කියලා සූත්‍රයක්. නෝකෙ මෙන්න මෙහෙම කරුණක් කියනවා. පින්වතුනි පෙර භවයේ ඉඳලා මේ ආත්ම භාවයට එනකොට මේ භවයට එනකොට පින්වතුනි අපට ඔය අතර කාලේ ජීවිත 8ක් විනාශ කරගෙනයි පින්වතුනි අපි මේ ආවේ. අපි අමාරු අපහසු ස්ථාන 8ක් විනාශ කරගෙනයි අපි මේ අද ඉන්න තැනට ආවේ. මොකද යට පෙර භවයේ ඉඳලා මේ භවයට එනකොට අපට නිරයට යන්න තිබුණා. නමුත් අපි කවුරුවත් ගියේ නැහැ. ඒක විනාශ කළා. පෙර භවයේ ඉඳලා මේ භවයට එනකොට අපට තිරිසන් භවයට යන්න තිබුණා. නමුත් එහෙම ගියේත් නැහැ. පෙර භවයේ ඉඳලා මේ භවයට එනකොට പ്രേත වෙන්න තිබුණා. ඒකත් විනාශ කළා. පෙර භවයේ ඉඳලා මේ භවයට එනකොට අරූප තලවලට යන්න තිබුණා.
ඒකත් විනාශ කළා. පෙර භවයේ ඉඳලා මේ භවයට එනකොට පින්වතුනි මනුෂ්‍ය ලෝකෙ ඉපදුනාත් තිසරණ නැති රටක උපදින්න තිබුණා. ඒකත් අපි විනාශ කළා. පෙර භවයේ ඉඳලා මේ භවයට එනකොට තිසරණ ඉන්න වැඩ ඉන්න රටක ඉපදුනාත් මිත්‍යා දෘෂ්ටික වෙලා ඉපදින්න තිබුණා. ඒකත් විනාශ කළා. පෙර භවයේ ඉඳලා මේ භවයට එනකොට සම්මාදිට්ඨිකව ඉපදුනාත් ධර්මයේ තේරුම් කරගන්න බැරි ප්‍රඥාවක් ඇති උපදින්න තිබුණා. ඒකත් අපි විනාශ කරා. පෙර භවයේ ඉඳලා මේ භවයට එනකොට අපිට අබුද්ධෝත්පාද කාලයක ඔය සීල දේ ලබන්න තිබුණා. ඒකත් අපි විනාශ කළා. බලන්න ওই තරම් භයානක ස්ථාන 8ක් නසාගෙනයි අපි මේ ආවේ. මනුෂ්‍ය ලෝකේ සම්මා තිසරණ වැඩ ඉන්න රටක සම්මාදිට්ඨික පවුලක ධර්මයේ තේරුම් කරගන්න පුළුවන් ප්‍රඥාවක් ලබාගෙන ලැබපු මේ ආත්ම භාවය අපේ පින්වතුන් නික්කමට කල්පනා කරලා බලන්න ඔය 8 විනාශ කරලා මෙතනට එන්න සංසාරේ කොච්චරනම් පින් ගොඩක් වැය වෙන්නේ නැද්ද? පින්වතුන් ඒ තරම් පින් ගොඩක් වැය කරගෙන අපි ආයේ මොකටද? කෙනෙකුට හිතෙනවා අපි මේ ලංකාවට ආවේ සැප විඳින්නද? නෑ. අපි මේ ලංකාව වගේ රටක ඉපදුනේ සැප විඳින්න නෙවෙයි. සැප විඳින්න මනුෂ්‍ය ලෝකෙට ආවනම් ඒකට සුදුසු රට ලංකාව නෙවෙයි. ඒකට මේ කාලේ ඕන තරම් සුදුසු රටවල් තියෙනවා. හැබැයි මුළු ජීවිත කාලෙම පින්වතුනි උණක් හෙම්බිරිසාවක්වත් නැති මට්ටමට අවුරුදු 100ක් ඒ රටවල් වල සැප වින්දා. එක දවසක්වත් බුද්ධ කියන වචනේවත් අහන්න බැරි වුණා. ධම්ම කියන වචනේවත් අහන්න බැරි වුණා. සංඝ කියන වචනේවත් අහන්න බැරි වුණා. එහෙම නොඅසා මැරුණොතින් අවුරුදු 100ක් එක දිගට ජීවත් වෙලා සැප වින්දත් ඒ ගත කරන සැපවත් ජීවිතින් මතු සසරට ප්‍රයෝජනයක් වේවිද? නෑ. මොකද මනුෂ්‍ය ලෝකයේ අවුරුදු 100 කියලා කියන්නේ සංජීවය නිරයට එක තප්පරයක්වත් නැති තරම්. නිරය වර්ග 8ක් තියෙනවනේ. අඩුම අවශ්‍ය තියෙන නිරය තමයි සංජීවයේ නිරය. අවුරුදු 500ක් අවශ්‍ය තියෙන මේ නිරය වර්ෂ වලින් අපේ ධර්මයේ සඳහන් කළ තියෙනවා එහි එක දවසක් ගත වෙන්න මනුෂ්‍ය ලෝකයේ මනුෂ්‍ය වර්ෂ අවුරුදු 90 ලක්ෂයක් ඉවර වෙන්න ඕන කියලා. ඊතරම් අති දීර්ඝ කාලයක් ඒ නිරේ අවශ්‍ය තියෙනවා. එතකොට හිතන්න අවුරුදු 90 ලක්ෂයක් අපේ යන්න ඕන නම් ඒක එක දවසක් ඉවර වෙන්න අපේ අවුරුදු 100 කියලා කියන්නේ සංජීවී නිරේට තප්පරයක්වත් නැතර. එහෙනම් මේ ගත කරන සැපවත් ජීවිතේ ප්‍රයෝජනයක් තියෙනවද? නැහැ. එහෙනම් පින්වතුනි අපි මේ මනුෂ්‍ය ලෝකයට ආවේ මොකටද? අපි ආවේ ඉගෙන ගන්නවත්. අපි ආවේ විවාහ වෙන්නවත්. අපි ආවේ රැස්සාවල් කරනවා, ගෙවල් දොරවල් හදනවත් නෙවෙයි. හැබැයි ආපු නිසා අපට ඒක කරන්න වෙනවා. නමුත් ආවේ ප්‍රධාන හේතුවකට. මොකක්ද ඒ අරමුණ? පංච පුබ්බ නිමිත්ත සූත්‍රය කුද්දක නිකායේ කුද්දක පාඨ පොතේ පින්වතුනි තියෙනවා පුබ්බ නිමිත්ත කියලා සූත්‍රයක්. ඒකේ පින්වතුනි 422 වෙනි පිටුවේ මෙන්න මෙහෙම කරුණක් සඳහන් කරනවා. දෙවිවරු චුත වෙනකොට ඒ දෙවියන්ට පහළ වෙනව පූර්ව නිමිති පහක්. මාලා මිලායන්ති වත්තානි කිලිස්සන්ති කියලා පූර්ව නිමිති පහක් පහළ වෙනවා. එතකොට දැනගන්නවා දැන් මට චුත වෙන කාලේ හරි කියලා. එහෙම දැනගත්තමයි දෙවිවරු ශෝක කරනවලු. ශෝක කරන දෙවියන් වැවිලා කරුණු තුනක් කියලා සනසවනවා. මහේශාක්‍ය දෙවිවරු. ඒ කරුණු තුනේ දෙවෙනි කරුණ තමයි ඔබ මෙතනින් චුත වෙලා මනුෂ්‍ය ලෝකෙට යන්න. ඒ මනුෂ්‍ය ලෝකෙ තියෙනවා මනා ලාභයක්. මොකක්ද ඒ ලාභය? තථාගත
පවේදිතේ ධම්ම විනයේ සද්ධම්මං පටිලබති. බලන්න හරි අපූර්ව කතාවක් කියනවා. මනුෂ්‍ය ලෝකෙට යන්න මේ මනුෂ්‍ය ලෝකයේ තියෙන මනා ලාභයක්. මොකද්ද ලාභය? තථාගතයන්න් වහන්සේගේ ධර්මයේ තියෙනවා. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ තියෙනවා. අන්න ඒ ධර්මය අහන්න. ඒ ධර්මය ලබන්න. සද්ධම්මං සද්ධං පටිලබති. ඒ ධර්මයේ කිරි සද්ධාව පිහිටවන්න. දැන් බලන්න පින්වතුනි අති විශේෂ කරුණක් කියලා කියන්නේ මේක. දෙවිවරු කියන්නේ යන්න ගිහිල්ලා මනුෂ්‍ය ලෝකේ බණ අහන්න කියලා. බණ අහන්න කිව්වනම් සද්ධම්මං පටිලබති කියලා තමයි කියන්න වෙන්නේ. නමුත් දෙවිවරු කියන්නේ මොන බණ අහන්නද? කාගේ බණ අහන්නද? අසවල් හාමුදුරන්ගේ මේ හාමුදුරන්ගේ බණ අහන්න කියලා නෙවෙයි. කිව්වේ මොන බණ අහන්නද? තථාගත පවේදිතස්ස ධම්ම විනයේ. ලෝතුරා භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අහන්න. මේක හරි විශේෂ කරුණක්. අපි අහන්න ඕන කාගේ බණද? ලෝතුරා භාග්‍යවතුන් වහන්සේගේ බණ. ඒ ධර්මය අහලා කිව්වේ මොකද්ද? ඒ ධර්මය අහලා කියනවා සාකෝ 50 සද්දා නිවිට්ටා හෝති මූලජාතා පතිට්ඨිතෝ දල්හා අසංහාරියෝ. ඒ අහපු ධර්මයේ කෙරෙහි ශ්‍රද්ධාව පිහිටුව ගන්න කිව්වා. මොන වගේ ශ්‍රද්ධාවක්ද? මුල් බැසගත්තු ශ්‍රද්ධාව. හැබැයි ඒ ශ්‍රද්ධාව විනාශ කරන්න ඉඩ දෙන්න එපා කිව්වා. කාටද? සමනේනවා. හාමුදුරුවෝ නමක් ආවත් ඒක වෙනස් කරන්න දෙන්න එපා කිව්වා. දැන් බලන්න සමහර හාමුදුරුවෝ කෙනෙකුගේ බණක් අහනවා. ඊළඟට ඒ අහන කාරණාව සමහර හාමුදුරුවෝ කෙනෙකුගේ කරුණක් නිසා වෙනස් කරගන්නවා. එහෙම නැත්නම් පිටකින් බණක් අහනවා. සමහර වෙලාවට හාමුදුරුවෝ කෙනෙක් ඒකට විරුද්ධ කතාවක් කිව්වොත් අර ත්‍රිපිටකයේ කොටසට වඩා ඒ හාමුදුරුවන්ගේ කරුණට වඩා කැමැත්තක් දක්වනවා. හැබැයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරා මා බබ්බරූපතාය. මේ හාමුදුරුවෝ හරි ලස්සනයි. මේ හාමුදුරුවෝ හරි ශෝභමානයි. මේ හාමුදුරන්ගේ හඬ ඊටාම මිහිරි. ඒ කරුණ මූලික කරගෙන දේවල් දරා ගන්න එපා කිව්වා. නමුත් සමහර දෙනෙක් ඒ වැරදි පාරේ ගිහිල්ලා කරුණ වටහා ගන්නවා. නමුත් මෙතන කියනවා අර දෙවියන්ට කියලා දෙනවා යන්න අර බුදුහාමුදුරන්ගේ බණ අහන්න අහලා එහි සද්ධාව පිහිටුව ගන්න. පිහිටුවගත්තු ශ්‍රද්ධාව විනාශ කරන්න දෙන්න එපා කිව්වා. කාටද? සමනේනවා හාමුදුරු නමකටවත්. දේවේනවා දෙවියෙකුටවත්. බ්‍රාහ්මණේනවා බ්‍රාහ්මණේකටවත්. මාරේනවා මාරේකටවත්. බ්‍රහ්මුණාවා බ්‍රහ්මේකටවත්. කේනචිවා කාටවත්. මේ ලෝකෙ කිසිම කෙනෙකුට ඒ අහපු කාරණාව විනාශ කරන්න දෙන්න එපා කිව්වා. අපි පින්වතුන්ට මතකයට සූරම්බට්ට උපාසකතුමා බුදුහාමුදුරන්ගේ බණක් අහලා ගෙදරට ආවම ගෙදරට බුදුහාමුදුරු වැඩලා. එතකොට කියනවා මොකද්ද? කලින් මතකද සූරම්බට්ට මම කියපු බණ? මතකයි කියනවා. හැබැයි මට ඒ වෙලාවේ කියන්න තිබිච්ච එකක් අමතක වුණා. දැන් ඒක කියන්නේ කිව්වාවේ. ওই වචනේ කියනකොටම සූරම්බට්ට උපාසකතුමා මොකද කිව්වේ? තෝපාපී මාරය නේද ඇහුවා. කාගෙන්ද ඇහුවේ? බුදුහාමුදුරන්ගේ. බණ මොනතරම් බරපතල වචනයක්ද කිව්වේ. නමුත් ඇත්තටම හිටියේ කවුද එතන? මාරයා. හැබැයි මේ සූරම්බට්ට උපාසකතුමාට පින්වතුනි මේ දිවසක් තිබුණේ මේ මාරයා කියලා හඳුනගන්න. සැබෑවටම බුදුහාමුදුරන්ගේ රූපියමයි. නමුත් සූරම්බට්ට උපාසකතුමා මේ මාරයා කියලා හඳුනගත්තේ කොතනින්ද? මාරයා කියනවා මට කලින් කියන්න තිබිච්ච එකක් අමතක වුණා. ඒක කියලා දෙන්නේ කිව්ව මියාවේ. නමුත් හරි ශ්‍රද්ධාවක් තියෙන ශ්‍රාවකයා බුදුහාමුදුරුවන් පිළිබඳ අප්‍රමාණ ශ්‍රද්ධාවක් තියෙන
කිසිම කෙනෙකුට වෙනස් කරන්න බැරි ශ්‍රද්ධාවකට පිහිටගත්තු ශ්‍රාවකයා දන්නවා බුද්ධාච නාම අද්දෙච්ච කතා හොಂತಿ. මේ බුදුවරුන්ගේ ළඟ දෙබිඩි කතාවක් නෑ, වචන දෙකක් නෑ. මට අමතක වුණා, මට බැරි වුණා, මහණෙනි දා මං කරුණු 4ක් කිව්වට ඇත්තට මොකේ 5ක් තියෙනවා. කවදාවත් එහෙම කියන්නේ නැහැ. මොකද භාග්‍යතුන් වහන්සේගේ ඥානීය ආවර්ජිත ප්‍රතිබද්ධයි. උන්වහන්සේට කවදාවත් වරදින්නේ නැහැ. ඒකෙන් අඳුනගත්තේ. නමුත් මං කියන්නේ අපේ ශ්‍රද්ධාව මනින්න ඕනේ මේ වගේ. අපේ හිත තැන් තැන් වලට වෙනස් වෙනකොට බලන්න ඕනේ ඇයි මේ හිත වෙනස් වෙන්නේ? අද එක තැනක තියෙනවා, තව තැනක තව දවසක තව තැනක තියෙනවා. නමුත් අපි ඔහොම වැනි ඉඳලා ඔය අතර මග මැරුණොති. අපි පිටුතුන් හිතනවාද අපිට ඊළඟ ජීවිතේ අද මේ තරම් ස්ථාන 8ක් විනාශ කරගෙන ලැබපු මේ භවය වගේවත් භවයක් ඊළඟ භවය අපිට ලැබෙයි කියලා. එම නෑ. බුදුරජාණන් වහන්සේ පිළිබඳ ඇති කරගත්තු ශ්‍රද්ධාව කිසිවෙකුට පින්වතුනි වෙනස් කරන්න දෙන්න බෑ. කිසිම කරුණක් නිසා වෙනස් කරන්න දෙන්න බෑ. ඒක බ්‍රහ්මීකාවත් ඒක වෙනස් කරන්න බැරි තරමට ශ්‍රද්ධාවක් අපේ හිත තුළ උපදින්නට ඕන. ලෝතර බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනේ පිළිබඳ. පිටුතුනි ඒක අපේ ශාසනීය ආරයන් වහන්සේලා පවා දැකපු දෙයක්. මොකද ආරයන් වහන්සේලා පවා මේ ශාසනයේ සමහර අවස්ථාවන් වලදී තීන්දුව తీරන ගන්නකොට බුදුරජාන් වහන්සේ වළක්වලා තියෙනවා. දැන් බොහෝ දෙනෙකුට හිතනවා කෙනෙක් රහත් වුණොත් ඒ රහතන් වහන්සේ කියන කාරණාව තමයි ලොකු විශ්වාසයක් තියෙන කියලා. රහතන් වහන්සේ නම කවදාවත් බොරු කියන්නේ නැහැ. උන්වහන්සේ කියන කාරණාව පිළිගන්න ඕන. නමුත් පින්වතුනි මේ ශාසනයේ රහතන් වහන්සේ නමක් කියන බණම පිළිගන්න ඕනේ කියලා එකක් නැහැ. අපි පිළිගන්න ඕන බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනයක. රහතන් වහන්සේට අවබෝධ වුණා. උන්වහන්සේ රහත් වෙලා මේක වටහාගෙන තියෙනවා. මොකද ආරයන් වහන්සේලාට පවා පින්වතුනි වර්ධින්න පුළුවන් ඉඩ කඩ වැඩි. අපි පින්වතුන්ට මතක ඇති අර බුදුහාමුදුරුවෝ විනය පිටකයේ තියෙන වේරංජාවේ මට මතක ඇටි 12 වෙනි වසයේදී උන්වහන්සේට අර වේරංජක කියන බමුණා වස් කාලේ වස් ආරාධනා කරලා නමුත් ඒ බමුණට භාග්‍යවතුන් වහන්සේට සංග්‍රහ කරගන්න අමතක වුණා. ඒ වෙලාවේ 3 මාසයක් භාග්‍යවතුන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝ රත්නයේ යව කියන දහන්නේ වළඳලා තමයි වැඩ හිටියේ. එදා මුගලන් හාමුදුරුවෝ ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් කරුණක් අහනවා. මොකක්ද අහන්නේ? ස්වාමීනි මම මගේ 이르දියානුභාවයෙන් මේ පෘථුවි රසය අරගෙන දානේ පිණිස පූජා කරන්න දැහුවා. මීනේ පිරිසට කන්න දෙන්න දැහුවා පෘථුවි රසය අරගෙන. එතකොට භාග්‍යවතුන් වහන්සේ කියනවා එපා මොග්ගල්ලාන මොකද එහෙම කරොත් මේ පෘථුවිය ඇතුලේ බොහෝ ප්‍රාණීන් ඉන්නවා ඒ ප්‍රාණීන්ට කරදරයි කිව්වා. ආයමත් මුගලන් හාමුදුරුවෝ කියනවා ස්වාමීනි මම එහෙමනම් වෙන පෘථුවියක් මවලා මේ ඉන්න සත්තු ඒ පෘථුවියට යවලා මං පෘථුවි රසය අරන් දෙන්න දැහුවා. කමක් නැහැ මුගලන් ඒක එහෙම ඕනේ නැහැ කිව්වා. එහෙම කරන්න ඕනේ නැහැ කිව්වා. දැන් බලන්න මුගලන් හාමුදුරුවන්ට හිතිච්ච දේ. දැන් මුගලන් හාමුදුරුවෝ කියන්නේ මේ ශාසනයේ එරදිමතුන් අතරින් අගතැන්පත් උත්තමයන් වහන්සේ. නමුත් උන්වහන්සේට හිතුනේ මේ වෙලාවේ ඒක කරා නම් හොඳයි කියලා. නමුත් ඒක භාග්‍යවතුන් වහන්සේගේ අනුමතය නෙවෙයි. උතර තව විශේෂ කරුණක් වෙනවා. බුදුරජාණන් වහන්සේගෙන් සාරිපුත්ත හාමුදුරුවෝගේ ලහනවා ස්වාමීනි ඒ කාලේ වෙනකොට භික්ෂුන් වහන්සේලාගේ අතින් නොඑක් විනය විරෝධී කටයුතු සිද්ධ වුණා. ස්වාමීනි දැන් මේ විනය පනවන සුදුසු කාලේ නේද කියලා ඇහුවා. අතීතයේ බුදුවරුත් විනය පනවලා තියෙනවා. ඔබ වහන්සේට විනය පනවන සුදුසු කාලේ නේද කියලා ඇහුවා. දැන් විනය පනවන්න කියලා භාග්‍යවතුන් වහන්සේට ආරාධනා කරා. බුදුහාමුදුරුවෝ කියනවා සාරිපුත්ත ඒකට සුදුසු කාලය දැන් නෙවෙයි කියනවා. දැන් මම කියෙව්වේ මේ ශාසනයේ
ශ්‍රාවක භූමියේ පරතරටම ගියපු උත්තමයන් වහන්සේ තමයි සාරිපුත්ත හාමුදුරුවෝ. සාරිපුත්ත හාමුදුරුවෝ වගේ ඒ කාලේ බුදුහාමුදුරුවෝ නැතුව මම කියන්නේ එහෙම වෙනව නෙවෙයි. පිටුතර හිතන සාරිපුත්ත මහරහතන් වහන්සේ විතරක් හිටියානම් උන්වහන්සේ තීරණේ ගන්නවද නැද්ද? ගන්නවා. ඒක කවදාත් වෙන දෙයක් නෙවෙයි. නමුත් උන්වහන්සේට හිතුනේ ඒ කාලේ විනය ශික්ෂාපද පනවන්න ඕන කාලේ කියලා. නමුත් බුදුරජාන් වහන්සේ දන්නවා දැන් ඒකට සුදුසු කාලේ නෙවෙයි. තව අවුරුදු 8කින් ඒ කියන්නේ මේ භාග්‍යවතුන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා වසර 20කට පස්සේ තමයි විනය ශික්ෂාපද පනවන්නේ. ඒකයි කියන්නේ සාරිපුත්ත ඒකට කාලේ ඒවි. ඒක මම ওই කරුණු දෙක කිව්වේ ආර්යයන් වහන්සේලාගේ ප්‍රඥාවට මේ ශාසනයේ දේවල් තීරණය කරන්න බෑ. මේ ධර්මයේ දේවල් තීරණය කරන්න බෑ. ඒක අපේ ශාසනයේ පින්වතුනි ආර්යයන් වහන්සේලා හොඳට දන්නවා. ඒකට හොඳම කතාවක් තමයි මජ්ක්‍ධිම නිකායේ තියෙනවා පින්වතුනි එක දේශනාවක් මහා කච්චායන බද්දේකරත්ත සූත්‍රය කියලා සූත්‍රයක්. මජ්ක්‍ධිම නිකායේ 3 වෙනි පොතේ 416 වෙනි පිටුවේ. සමිද්දි කියලා තෙරුන් වහන්සේ නමක් හිටියා තපෝදාරාම කියන විහාරේ. දවසක් එක්තරා දේවතාවියෙක් ඇවිල්ලා සමිද්දි තෙරුන් වහන්සේගෙන් අහනවා ස්වාමීනි ඔබ වහන්සේ මේ බද්දේකරත්ත භික්ෂුවගේ බද්දේකරත්ත ගාථා දන්නවද කියලා අහනවා. බද්දේකරත්ත කියන්නේ හොඳම කියන අර්ථයයි. හොඳම භික්ෂුවක් ළඟ තියෙන හොඳම ගාථා ටික දන්නවද කියලා අහනවා. නෑ කියනවා. ඉතින් දේවතාවිය කියනවා ස්වාමීනි මේක භාග්‍යතුන් වහන්සේගෙන් අහලා මතක තබා ගන්න තරම් වටිනවා කියලා කියනවා. සමිද්දි තෙරුන් වහන්සේ යනවා භාග්‍යතුන් වහන්සේගේ ළඟට. ගිහිලා අර දේවතාවිය නගපු ප්‍රශ්නේ කියනවා. භාග්‍යතුන් වහන්සේ මේ වෙලාවේ කෙටියෙන් ගාථා කිහිපයක් කියනවා. ওই ගාථාවල එක ගාථාවක් අපේ පිංුතුන් නම් නිතර අහලා තියෙන ගාථාවක්. අර අජ්ජේව කිච්ඡං ආතප්පං කෝජඤ්ඤා මරණං සුවේ නහිනෝ සංගරං තේන මහා සේනේන මච්චුණා කියන්නේ. අනේ එක ගාථාවක් ඔය. උන්නේ ගාථා ටික කෙටියෙන් භාග්‍යවතුන් වහන්සේ කච්චායන හාමුදුරන්ට කියලා දුන්නා. දැන් කච්චායන හාමුදුරුවෝ මේ සමිද්දි මහරහතන් වහන්සේට කියලා දුන්නා. සමිද්දි දැන් තෙරුන් වහන්සේ ගාථා ටික අහලා ඉවර වෙච්ච ගමන් භාග්‍යවතුන් වහන්සේ විහාරයට වැඩියා. ඒ වෙලාවේ සමිද්දි තෙරුන් වහන්සේට දැන් මේක කෙටියෙන් අහගත්තේ උන්වහන්සේට මේක විස්තරාත්මකව අහගන්න ඕන. ඒ වෙලාවේ වික්ෂුන් වහන්සේලාත් එක්ක කතා වෙනවා. ස්වාමීනි අපි කාගෙන්ද මේක විස්තරාත්මකව අහගන්නේ කියලා. ආන්නේ වෙලාවේදී උන්වහන්සේට මතක් වුණා භාග්‍යවතුන් වහන්සේ කෙටියෙන් යමක් කිව්වම විස්තරාත්මකව දේශනා කරන්න පුළුවන් ආර්යයන් වහන්සේ තමයි මහා කච්චායන මහරහතන් වහන්සේ කියන්නේ. අපි උන්වහන්සේගේ ළඟට යමු. උන්වහන්සේගේ ළඟට ගිහලා දැන් මේ කාරණාව අහනවා. දැන් කච්චායන හාමුදුරන්ගෙන් අහන්නේ දැන් මේ බුදුහාමුදුරන්ගෙන් අහගන්න ඕන එක. ගැඹුරු කරුණා. පිටුතුනේ දැන් එතකොට මහා දැනුමක් තියෙන කෙනෙකුගෙන් අහන්න තියෙන දෙයක් තමන්ගෙන් අහගන්නවා කියන එනකොට තමන්ට කොච්චර මාන්නයක් ඉන්න ඕනද? නමුත් පිටුතුනි මහා කච්චායන මහරහතන් වහන්සේ අහන ප්‍රශ්නේ මොකක්ද දන්නවද? උන්වහන්සේ අහනවා ආයුෂ්මතුනි ඕකේ විස්තර දේශනාව බුදුහාමුදුරුවන්ගෙන් අහගත්තේ නැද්ද කියලා. නෑ කියනවා. ආයුෂ්මතුනි නුඹල කරපු වැඩේ හරියට මට මෙන්න මෙහිමයි වැටහෙන්නේ කියනවා. සේයතාපි හාවුසෝ පුරිසෝ ආයුෂ්මතුනි යම් කිසි පුරුෂයෙක් යම්සේ සාරත්තිකෝ සාර ගවීසි සාර පරියේසනං චරමානෝ මේ සාරය හොයන අරටුව හොයන ගසක අරටුවක් හොයන මිනිස්සේ ඔන්න යනව ගහක් ළඟට ගිහිල්ලා ගහේ මුලයි ගහේ කඳයි ගහේ අතුයි
මේ ඔක්කොම පහු කරගෙන ගහේ අතුරුකිලි වලට ගිහිල්ලා අරටෝ හොයන වගේ වැඩක් කො නුඹල මේ කරේ. බලන්න අරටුවට උපමා කරේ කාවද? කච්චායන හාමුදුරුවන්ව. කච්චායන හාමුදුරුවෝ කියන්නේ මේ ශාසනයේ කවුද? මේ ශාසනයේ පින්වතුනි ඉන්නවා 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා, විශේෂ මහරහතන් වහන්සේලා. විශේෂයෙන් පාරමිතා පුරුපය. ඊ 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා අතරත් විශේෂයෙන්ම පාරමිතා පුරපු 4 නමක් ඉන්නවා, සතර මහා තෙරවරු කියලා. මහා කච්චායන හාමුදුරුවෝ, මහා කොට්ටිත හාමුදුරුවෝ, මහා අනුරුද්ධ හාමුදුරුවෝ, මහා කාශ්‍යප හාමුදුරුවෝ කියලා. ඒ 4නම කියන අති විශේෂ ආරණ්‍ය වහන්සේලා, උන්වහන්සේලාට ඉහළින් තමයි අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා දෙනම වැඩ ඉන්නේ. දැන් බලන්න උන්වහන්සේ කියනවා ගහක අරටෝ හොයාගෙන යන කෙනා කඳ පහු කරගෙන මේ අතු රිකිලි වල අරටෝ හොයන වගේ වැඩක්. මේ ශාසනයේ මහා රුක්ෂයක් බඳුයි භාග්‍යවතුන් වහන්සේ. අරටෝ තියෙන ගහේ කඳේ. කඳ පහු කරගෙන මගේ ළඟට ආවේ හරියට අතු රිකිලි වල අරටෝ හොයන වගේ. බලන්න මේ ශාසනයේ ඒ අති උත්තමයන් වහන්සේලා මේ ධර්මයේ පිළිබඳ හිතපු විදිය. ඒ නිසා කියනවා යන්න ආයුෂ්මතුනි, මේ ශාසනයේ බුදුරජාණන් වහන්සේට වඩා එහා කෙනෙක් නැහැ. ඒ භාග්‍යවතුන් වහන්සේ සෝහාවුසෝ ජානං ජානාති, දන්න දෙයක් තියෙනවා නම් දන්නාසේක. පස්සං පස්සති, දැක්ක යුතු යමක් තියෙනවා නම් දක්නාසේක. චක්කු භූතෝ ඇස් ඇති කරවනසේක, ඥාන භූතෝ ඥානයන් ඇති කරවනසේක, බ්‍රහ්ම භූතෝ අරහත්ත්වය ඇති කරවනසේක. වත්තා පවත්තා ධර්මයේ දේශනා කළසේක. ධර්මය මේ ශාසනයේ අවසාන වෙනතෙක්ම පිහිට පවතින්න පිහිටවන්න අදිෂ්ඨාන කළසේක. අත්තස්ස නින්නේතා, අර්ථයන් ඔසවා තබනසේක. ඒ භාග්‍යවතුන් වහන්සේ අමතස්ස දාතා, නිර්වාණය ලබා දෙනසේක. ධම්මා ස්වාමී, ධර්මයේ ස්වාමී වනසේක. තථාගතෝ උතුම් වූ ස්ථානයට පැමිණිසේක. භාග්‍යවතුන් වහන්සේ පිළිබඳ බලන්න විශේෂ කාරණාවක් මේ මහා කච්චායන හාමුදුරුවෝ කියනවා. බලන්න මේ ආරයන් වහන්සේලා අපේ භාග්‍යවතුන් වහන්සේ දබපු තැන විශේෂ මහරහතන් වහන්සේ නම. ඒ නිසා භික්ෂුන් වහන්සේලාට කියනවා යන්න ආයුෂ්මතුනි. බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නවා. උන්වහන්සේගේ ළඟට ගිහිලා සෝ චේව පනේතස්ස කාලෝ අහෝසි යම් භගවන්තං යේව ඒතමත්තං පටිපුච්චේයාත. එවත්නි දැන් මේ කාලයයි දැන් ගිහිල්ලා ඒ භාග්‍යවතුන් වහන්සේගේ මේ ආර්ථය දැනගන්න මගෙන් අහනවට වඩා උන්වහන්සේගෙන මේක දැනගන්න ඕන. නමුත් ඒ වෙලාවේ කියන ස්වාමීනි, බුදුරජාණන් වහන්සේ පවා ඔබ වහන්සේ වර්ණනා කරනවා. අපට අනුකම්පාවෙන් මේක අපට කියලා දෙන්න. ඒ ආරාධනාව කරපු නිසා කච්චායන හාමුදුරුවෝ පිංගුතුනි ඕක කියලා දුන්නා. ඔය අට කතාවේ කියලා තියෙනවා කච්චායන හාමුදුරුවෝ මේ කාරණාව පෙන්නපු එක හරියට අහසේ පාරවල් පෙන්නනවා වගේ වැඩක්ලු. උන්වහන්සේ මේ ගාථා 4 විස්තර කරපු විදිය අට කතාවේ විස්තර කරලා තියෙනවා හරියට අහසේ පාරවල් පෙන්නනවා වගේ වැඩක් කරා වගේ උන්වහන්සේ කරලා තියෙන්නේ. ඒ තරම් සංකීර්ණ කරුණක් උන්වහන්සේ මේ විස්තර කරේ. හැබැයි උන්වහන්සේ කොච්චර නිහතමානීද කියලා කියනවනම් උන්වහන්සේ වෙලාවේදී කියනවා යන්න මම මෙන්න මේ ප්‍රමාණය විතරයි මම දන්නේ. මම ওই ප්‍රමාණය විතරයි දන්නේ. මම බුදුරජාණන් වහන්සේ කෙටියෙන් කියවප එක මට වැටහෙන්නේ ඔන්න ওই ප්‍රමාණයට. නමුත් ආශිමුතුනි ආකාංක මානාච පන තුම්හි ආයස්මතෝ භගවන්තං ඒව උපසංකමිත්වා ඒතමත්තං පටිපුච්චේයාත. පින්වත්නි යන්න නුඹලා භාග්‍යතුන් වහන්සේගේ ළඟට භාග්‍යතුන් වහන්සේ වෙත එළඹිලා උපසංකමිත්වා එළඹිලා මේ කාරණාව නැවත අහගන්න කියලා කියනවා. ඒතමත්තං පටිපුච්චේයාත. නැවත අහගන්න කියලා කියනවා. අහලා යතාවෝ භගවා ව්‍යාකරෝති තථා තං ධාරියාත.
බුදුරජාණන් වහන්සේ යම් ක්‍රමයකට කියලා දෙනවද? අන්න ඒක මතක තියාගන්න කිව්වා. උන්වහන්සේ කියූප එක මතක තියාගන්න කිව්වේ නෑ. උන්වහන්සේ කිව්වේ මොකද්ද? බුදුහාමුදුරන්ගේ ළඟට ගිහිල්ලා බුදුහාමුදුරෝ යම් ක්‍රමයකට කියලා දෙනවා නම් අන්න ඒ ක්‍රමය මතක තියාගන්න කිව්වා. බලන්න පින්වතුනි, මේ ශාසනේ අති උත්තම ආර්යයන් වහන්සේලා මේ ශාසනේ වැඩ හිටපු විදිය. එහෙමනම් අපි වගේ අය කොයි තරම් මේ බුද්ධ සංඥාවක් අපේ හදවත් තුළ ඇති කරගන්න ඕනද? සැබෑ කල්යාණ මිත්‍ර සත්පුරුෂයා කියලා කියන්නේ අන්න එහෙම මඟ පෙන්වන කෙනෙක්. තමන්ගේ ළඟට එන ශ්‍රාවකයන්ව තමන්ගේ සරණ යවන්නේ නැහැ. ඒක තමයි කල්යාණ මිත්‍රයාගේ සත්පුරුෂ ක්‍රියාව. දැන් එක අවස්ථාවකදී ওই මජ්ක්‍ධිම නිකායක සූත්‍රයක් තියෙනවා, දෙවෙනි පොතේ ගෝඨමුඛ සූත්‍රය කියලා. ඒ ගෝඨමුඛ සූත්‍රයේදී පින්වතුනි උදේන කියලා මහරහතන් වහන්සේ නමක් එක්ක මජ්ක්‍ධිම නිකායේ දෙවෙනි පොතේ 642 වෙනි පිටුවේ මේ ගෝඨමුඛ සූත්‍රයේ මේ කොටස තියෙන්නේ. උදේන කියලා මහරහතන් වහන්සේ නමක් එක්ක මේ ගෝඨමුඛ බමුණ කියලා බමුණෙක් වාදයක් කරනවා. ওই වාදයෙන් පරදිනවා. පෙරදුනාම අර සාමාන්‍යයෙන් ගොඩාක් අය ඒ ආරයන් වහන්සේගේ සරණ ගියාම ප්‍රීති ගාතාවක් කියනවනේ. ඒ වගේ ගාතාවකින් පූජාවක් කරනවා මේ ගෝඨමුඛ බමුණා. උදේන මහරහතන් වහන්සේට කියනවා අභික්ඛන්තේ බෝ උදේන අභික්ඛන්තේ බෝ උදේන සේයතාපි බෝ උදේන නික්කුජ්ජිතං වා උක්කුජ්ජේය පටිච්චන්නං වා විවරෙය්‍ය මූලහසවා මග්ගං ආචික්කේය අන්ධකාරේ වා තේලපජ්ජෝතං ධාරෙය්‍ය චක්කුමන්තෝ රූපානි දස්සෙන්ති කියලා ඔන්නොහොම පූජාවක් කරා උදේන මහරහතන් වහන්සේට කියලා කියනවා, ස්වාමීනි අද පටන් මම ඔබ වහන්සේගේ සරණ යන ශ්‍රාවකෙක් බවට පත් වෙනවා කියලා කියනවා. ආන්ගේ වෙලාවේ පින්වත්නි උදේන මහරහතන් වහන්සේ මොකද කියන්නේ? දැන් ගෝඨමුඛ බමුණ කීවේ, ස්වාමීනි මං අද පටන් ඔබ වහන්සේගේ සරණ යනවා. දැන් උදේන හාමුදුරුවෝ කියන්නේ ශ්‍රාවකයන් වහන්සේ නමක් මේ ශාසනයේ. නමුත් බලන්න තමන් ගැන පැහැදුනත් මේ කල්යාණ මිත්‍ර සත්පුරුෂ ආරයන් වහන්සේලාගේ මඟ පෙන්වීම බලන්න උන්වහන්සේ කියනවා, බමුණ නුඹ මගේ සරණ ආවා කියලා නුඹට කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ. බමුණ මාකෝ මං ත්වං බ්‍රාහ්මණ සරණං අගමාසි. මගේ සරණ ආවා කියලා වැඩක් නැහැ. තමේව තං භගවන්තං සරණං ගච්ඡ යමහං සරණං ගතෝති. බමුණ මම යම් සරණක ගියා නම් නුඹත් ඒ සරණ යන්න. මම භාග්‍යවතුන් වහන්සේගේ සරණ ගියා, නුඹ භාග්‍යවතුන් වහන්සේගේ සරණ යන්න. හැබැයි මේ දේශනාවේ අන්තිමට අති විශේෂ කරුණක් කියනවා. ගෝඨමුඛ බමුණ අහනවා, ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ කොහෙද වැඩ ඉන්නේ? යොදුනක් දුරද? යොදුන් දෙකක්ද 10ක්ද 50ද 100ද ඕන තැනක් යන මම යන්නම් කියනවා. ඉතින් ඒ වෙලාවේ කියනවා බමුණ, මේ භාග්‍යවතුන් වහන්සේ දැන් මේ වෙනකොට පිරිනිවන් පාලා. දැන් භාග්‍යවතුන් වහන්සේ නෑ. නමුත් උදේන මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි ජීවමාන සංඥාව උපදවාගෙන බුදුන් සරණ යන ක්‍රමය මේ බමුණට කියලා දුන්නා. මොකද බුදුහාමුදුරුවෝ දේශනා කරනවා බුදුහාමුදුරුවෝ පිරිනිවන් පෑවට උන්වහන්සේ නෑ කියලා හිතන්න එපා කියලා. සියාකෝ පනානන්ද තුම්හාකං ඒවමස්ස අතීත සත්තුකම් පාවචනං නත්තිනෝ සත්තා. භාග්‍යවතුන් වහන්සේ නෑ කියලා හිතන්න එපා කියනවා. මේ පෙළ වචනේ දේශනා කර භාග්‍යවතුන් වහන්සේ නකෝ පනේතං ආනන්දේවන් දට්ටබ්බා. එම දකින්න එපා කියනවා ආනන්ද හාමුදුරුවන්ට. භාග්‍යවතුන් වහන්සේ ජීවමානයි. අපි නොඑක අවස්ථාවන් වල බෞද්ධ රූපවාහිනියෙන් මේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි ජීවමාන සංඥාවෙන් බුදුන් සරණ යන්නේ කොහොමද කියන කාරණා පිළිබඳ අපි නොඑක් දේශනාවන් වල අපේ පින්වතුන්ට පැහැදිලි කරලා තියෙනවා. ඉතින් අන්නේ මේ විදියට ජීවමාන සංඥාවෙන් බුදුන් සරණ යන ක්‍රමයයි එදා උදේන මහරහතන් වහන්සේ ගෝඨමුඛ බමුණට කියලා දුන්නේ. දැන් බලන ආරයන් වහන්සේලා කෙරෙහි
ශ්‍රද්ධාව ඇති කරගත්තම ඒ කල්යාණ මිත්‍ර සත්පුරුෂයන් වහන්සේලා පිංගුතුනි බලන්න ඒ තමන් ගැන පැහැදිච්ච ශ්‍රාවකයාවත් කොයි තැනකටද පහදවන්නේ කියලා. ඒක තමයි සත්පුරුෂ කල්යාණ මිත්‍රයාගේ වගකීම කියන්නේ. උන්වහන්සේලා කවදාවත් ධර්මදේශනාවකදීවත් කියන්නේ නැහැ මේක මේ මට අවබෝධ වුණා. මේක මේ මට වැටහිච්ච එක. කවදාවත් කියන්නේ නැහැ. දැන් ආනන්ද හාමුදුරුවෝ කියන්නේ ගතිමන්තානං අග්ගෝ දිතිමන්තානං අග්ගෝ අග්‍රස්ථාන 5ක් තියෙනවා. කියන්නේ බුදුහාමුදුරුවෝ එක වචනයක් කිව්වම ඒ වචනය වගේ වචන 60000ක් උපදව ගන්න පුළුවන් ඥානයක් තියෙන ආනන්ද හාමුදුරුවන්ට. නමුත් උන්වහන්සේ දා ධර්ම සංගායනාවේදී උන්වහන්සේ සංගායනාව කළේ කොහොමද? ඒවං මේ සුතං ඒකං සමයං භගවා. මා විසින් එක් සමයක මෙසේ අසන ලදී. උන්වහන්සේ කවදාවත් උන්වහන්සේගේ වචන එකතු කරේ නැහැ. මොකද බුදුරජාණන් වහන්සේගේ මේ ශ්‍රාවක භූමියයි ශාස්ත්‍රු භූමියයි කියන භූමි දෙක මේ ආරයන් වහන්සේලා හඳුනාගෙන හිටියා. මේ ශාසනයේ පටන් ගැනීම තියෙන ආන්නෙතනයි. යම් කෙනෙක් මේ ශාසනයට බැස ගන්නවා නම් ඒ බැස ගන්න ආරයන් වහන්සේ ඒ බැස ගන්න ශ්‍රාවකයා පළවෙනියටම තේරුම් කරගන්න ඕන භූමි දෙකක් තියෙනවා. ඒ තමයි ශ්‍රාවක භූමියයි ශාස්ත්‍ර භූමියයි. කොහොමද ඒක පිහිට ගන්න ඕන? සත්තා භගවා ශාවකෝ හමස්මි. භාග්‍යවතුන් වහන්සේ තමයි මගේ ශාස්ත්‍රෝ, මම උන්වහන්සේගේ ශ්‍රාවකෙක්. ජානාති භගවා නාහං ජානාමි. භාග්‍යවතුන් වහන්සේ තමයි දන්නේ, මම මොනවත් දන්නේ නැහැ. මෙන්න මේ භූමිය තේරුම් අරගෙන බහින කෙනාට තමයි පින්වතුනි යම් දවසක මේ ශාසනයේ දියුණුවක් ලබන්න පුළුවන් වෙන්නේ. යම් දවසක මේ ශාසනයේ මාර්ගයකට ඵලයකටපත් වෙන්න පුළුවන් කමක් ලැබෙන්නේ. මේ ශාසනයේ නිවන් දැකපු හැම ශ්‍රාවකයන් වහන්සේ නමක්ම ඔය භූමි දෙක තේරුම් අරගෙන වැඩ හිටියේ. දැන් අර එක අවස්ථාවකදී ඔය අංගුත්තර නිකායේ 5 වෙනි පොතේ තියෙනවා උත්තර කියලා සූත්‍රය. 28 වෙනි පිටුවේ අංගුත්තර නිකායේ 5 වෙනි පොතේ දවසක් ශක්‍ර දෙවියෝ උත්තර හාමුදුරුවෝ බණක් කියලා ඉවරුනම ඇවිල්ලා අහනවා, ස්වාමීනි ඔබ වහන්සේ ඔය කිව්වේ ඔබ වහන්සේට වැටහිච්ච එකක්ද නැත්නම් කාගෙන් හරි අහලා කියූප එකක්ද? එතකොට උත්තර හාමුදුරුවෝ උපමාවක් කියනවා. ශක්‍රය එක ධනපතියෙක් දහන්නේ ගොඩක් ගොඩ ගහගෙන නගරෙ මැද නගරවැසියන්ට බෙදලා දෙනවා. පාරේ ඉන්න එක මිනිස්සෙක් අර දහන්නේ අරගෙන ඉන්නේ මිනිස්සු නතර කර කර අහනවා, මොනවද ඔකේ මල්ලේ තියෙන්නේ? දහන්නේ කොහෙන්ද ඔය? අර අසවල් ගොඩෙන්. ඊළඟ කෙනාගෙනුත් අහනවා, මොනවද ඔය මල්ලේ තියෙන්නේ? දහන්නේ කොහෙන්ද ඔය? අර අසවල් මල්ලෙන් ගෙනාවේ. අසවල් ගොඩින් ගෙනාවේ. ඉන්නේ හැම කෙනාම කියන දහන්නේ කොහෙද ඇවුවොතින් අර අසවල් ගොඩින් ගෙනාවේ. ආන්නේ වගේ ශක්‍රය යංකින්චි සුභාසිතං සබ්බං තං තස්ස භගවතෝ වචනං අරහතෝ සම්මා සම්බුද්දස්ස. මේ ලෝකේ යම් කිසි සුභාසිතයක් තියෙනවා නම් ඒ සියල්ල කාගේද? තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ. තතෝ උපාදාය මයංචංච බණමාති. අර ඒ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අරගෙනයි අපි නැවත නැවත අරගෙනයි අපි මේ ඔබලාට දේශනා කරන්නේ. එhmenan ඔන්න ඔය තැන අපි හරියට හදාගත්තොත් මේ ශාසනයේ පින්වතුනි ලොකු දියුණුවක් ලබන්න පුළුවන්. එහෙමනම් පින්වතුනි අපේ පින්වතුනුත් මෙන්න මේ ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනේ මහන්න. ඒ ශාස්ත්‍රු ගෞරවේ තියාගෙන මේ ධර්මයේ පිහිටක් කරගන්න. අපි මම අර කලින් ආපු තැනට නැවත යනවා. අපි අරතරන් ස්ථාන 8ක් විනාශ කරගෙන මේ තරම් අති දුර්ලභ අවස්ථාවක මේ මනුෂ්‍ය භවයේ ලැබුවේ වෙන මුකුත් නිසා නෙවෙයි. ඒ භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අහන්න. එහෙමනම් ඒ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ හැර මේ නිවන් මඟ සාධනය කරගන්න වෙන මාර්ගයක් නැහැ. වෙන මාර්ගෝපදේශකත්වයක් නැහැ. අපි ඒ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය ඔබට පැහැදිලි කරලා දෙන ශ්‍රාවකයෝ පමණයි. ඒක අපට අවස්ථාවක් දුන්න විතරේන පරිසන්දේසින්ති විස්තර කරලා අන්‍යයන්ට දේශනා කරන්න කියලා. ඒ බුද්ධ වචනේ පිහිටලයි මේ දේශනාවල් අපි පවත්වන්නේ. එනිසා අපේ ශ්‍රාවක පින්වත් පිරිස
ඒ භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ වචනයම හැම වෙලාවකම වටහා ගන්න බලන්න. භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ වචනේ සංග්‍රහ වෙලා තියෙන කොයිද? ත්‍රිපිටකේ අට කතාවේ. තවත් විස්තරාත්මක දේශනාවල් තියෙන පරිවාර ග්‍රන්ථවල ටීකාවේ පරිවාර ග්‍රන්ථ බොහෝ තැන් තියෙනවා. මහා වංශේ, දීප වංශේ, තූප වංශේ. නමුත් අර අසද්ධාවන්ත අය ඔය එකින් එක ප්‍රතික්ෂේප කර කර යනවා. නමුත් ප්‍රතික්ෂේප කරන කෙනා කොයි තැනද ඉන්නේ කියලා වටහාගෙන අර වගේ උත්තමයන් වහන්සේලාත් භාග්‍යවතුන් වහන්සේගේ ඥාණයට නම් තැන දුන්නේ. එහෙනම් අපේ ඥාණයට කොහොමත් ඉඩක් නැහැ කියන එක තේරුම් අරගෙන අපේ පින්වතුන් ඒ භාග්‍යවතුන් වහන්සේගේම බුද්ධ වචනය අවබෝධ කරගන්න. එසේ භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ වචනය අවබෝධ කරගෙන මේ ලැබිච්ච දුර්ලභ මනුෂ්‍ය ජීවිතේ නියමිත ඵල නෙලා ගන්නට, ධර්මය අවබෝධ කරගන්නට, ශාස්ත්‍රීය ගෞරවය තබාගෙන තිසරණෙහිම පිහිටා කටයුතු කරන්නට මේ අති උත්තම දේශනාව අපේ පින්වතුන්ට උපකාරයක්ම වේවා කියලා මේ වෙලාවේ අපි සාදු කියා ප්‍රාර්ථනා කරනවා. එමනම් අද දවසේදී මේ උතුම් වූ සද්ධර්ම දේශනාව මුළු මහත් ලෝකයා කෙරෙහිම මහත් අනුකම්පාවෙන් දේශනා කරවන්නට දේශනාවේ දායකත්වයේ දරන්නේ කැලණි විශ්වවිද්‍යාලයේ අපේ ලේකකාධිකාරීතුමන් කේ.කේ.කේ ධර්මතිලක මහත්මයා. එතුමා අපේ ස්ථානෙටත් ඇවිල්ලා අපට මේ දේශනාවට ආරාධනා කරා. කිහිප විටක්ම අපිත් එක්ක දුරකථනයෙන් කතා බහ කරලා මේ කාරණා මතක් කළා. නිරන්තරයෙන්ම පවුලේ පින්වතුන් නෝනා මහත්මිය දරුවන් නිරන්තරයෙන්ම දේශනාවල් ශ්‍රවණය කරලා ඒ මනා ධර්ම අවබෝධයකින් කටයුතු කරන බව අපට එතුමා නිතරම කතා කරන හැම මොහොතකම සිහිපත් කරනවා. ඉතින් අපි මේ කාරණාව අද මේ වෙලාවේ S2කින්ම දැක්කා. දේශනාව ආරම්භයේදී ලෞතර භාග්‍යවතුන් වහන්සේ උදෙසා කරන ඒ වන්දනාව පවා අපේ ශ්‍රාවක පින්වතුන් කටපාඩමින්ම අපිත් එක්ක වන්දනා කරන්නටත් මේ පින්වතුන්ට පුළුවන්කමක් ලැබුණා. ඉතින් නිතරම ධර්ම ශ්‍රවණය කරන නිසා. ඉතින් එතුමා ඊටාම ඕනෑකමින් මේ දේශනාව කිහිප විටක්ම උත්සාහ කරා පසුගිය දවස්වල පවත්වන්න. නමුත් නොඑක් බාධා හමුවේ මේ දේශනාව කරගන්න බැරි වුණා. නමුත් අද දවසේ මේ උදාාර පින්කම ඊටාම සත් භාවයෙන් මුළු මහත් ලෝකයාටම අනුකම්පාවෙන් දේශනා කරවන්නට එතුමාට පුළුවන්කමක් ලැබුණා. එමනම් එතුමාටත් ඒ වගේම බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලයේ WMI මදුෂිකා ධර්මතිලක ඒ මහත්මියටත් මේ වෙලාවේ අපි ආශිර්වාදේ කරලා පුණ්‍යානුමෝදනා කරනවා. ඉතින් මේ දෙපළ මේ දේශනාවේ දායකත්වයේ ධර්මින් පළමුවෙන්ම බලාපොරොත්තු වෙනවා නෙත්මිනි ධර්මතිලක ආදරණීය දියණියට සෙත් ප්‍රාර්ථනා කරන්නට 21 වෙනි ජන්මදිනය සිහිපත් කරගෙන එතුමියට ආශිර්වාදේ කරන්නට මේ වෙලාවේ බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ දියණියට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. දියණියගේ අනාගත ජීවිතය යහපත් වේවා, සුවපත් වේවා. අනාගතේ යන ගමන කිසිම බාධාවකින් තොරව තමන්ගේ අරමුණු බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් සියල්ලක් මිටු කරගන්නට ශක්තිය ධෛර්යය සැලසේවා කියලා අපි මේ වෙලාවේ ආශිර්වාදේ කළ සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ධර්ම ශ්‍රවණය කරපු හැම දිනාටම ධර්ම අවබෝධය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කොරෝනා රෝගීට ලක් වෙලා සිටින හැම දිනාටම නිරෝගී සුවය ලැබේවා. ඒ රෝග වේ මුළු මහත් ලෝකෙම තුරන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.